හලෝ යාළුවනේ, කොහොමද ඉතින් ඔයාලට? මම නම් හොඳින්. ඔයගොල්ලන්ට පොඩි බඩුවක් පෙන්වන්නයි හදන්නේ. හරිද? ඔයගොල්ලෝ ජීවිතේට දැකලා නැති දෙයක්, අරුම පුදුම දෙයක්. අහලා තිබ්බට දැකලා නැති දෙයක්. නේද? දැකලා නෑනේ. අඹ ගහේ ජම්බු කිව්වට ඇත්තටම මේ කතාව ඇත්තද කියලා. ඉන්නකෝ පෙන්නන්න. මුලින්ම වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරන්න ඈ චැනල් එක. ඔන්න බලන්න ඈ. මේ තියෙන්නේ මේක අඹ ගහක්. මේ දැන් මේ වැස්සට ගෙඩි වැටිලා සත්තු කාලා මේ. මේ තියෙන්නේ ගහේ. මෙන්න බලන්න මේ මලුත් තියෙනවා, ගැටත් තියෙනවා. ඉන්නකෝ මෙන්න බලන්න. මේ සත්තුත් කාලා සමහර ගෙඩි. මෙන්න බලන්න. මේ ගහේ අයිතිකාරයක් ඉන්නවා, ඉන්නකෝ එයාව පෙන්නන්න. මේනේ මෙන්න මේ ආච්චි තමයි අයිතිකාරයා. ආච්චි මේ ගහට දැන් කොච්චර කල්ද? අඹ ගහටද? ඔව්. අයියෝ මේ ආච්චිට මුකුත් කියන්න බැහැලු. ලැජ්ජායි. නේද? දඹ කොළ පටුනේ ආච්චි කෙනෙක්. එයා ඒ ගමෙන් ගෙන ආපු ගහක් මේක. මේ බලන්නකෝ ඒක. ඔය මං බොරු නෙමෙයි, මේ ඇත්තට අඹ ගහක මේ හැදිලා තියෙන්නේ. මේ ළමයිනුත් කඩාගෙන යනවා, මෙහෙම නෙමෙයි ගෙඩි හෙන ගොඩාක් තිබ්බ, දැන් ළමයි කඩන් කාලා මේ. නේද? ඔන්න බලන්න. අදට වීඩියෝ එක ඉවරයි යාළුවේ. එතනින් ඉවරයි. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් එකක් දාගෙන යන්න හොඳයි නම්. තව ගස් තියෙනවා මේ වගේ ඒවත් මං පෙන්නන්නම් ඔයාලට ඉදිරියේදී ඈ. ගහේ.